Hello, my friends. How are you? I'm fine. Welcome to Real Start Spoken English Lessons. So, today I'm going to teach you my new lesson. Then, let's start. ඉතින් කොහොමද මගේ යාළුවන්ට හැමෝම හොඳින් ඉන්නව නේද? හරි. එහෙනම් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවන්ව හම්බ වෙන්න ඔන්න මම ආවා. ඉතින් අදත් අපිට තියෙනවා ගොඩක් වැදගත් වෙන. ඒ කියන්නේ අලුත් වාක්‍ය ටිකක් ඉගෙන ගන්න දෙබස් විදියට තියෙනවා. සමහරක් ඒවා වාක්‍ය විදියට තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ අලුත් වාක්‍ය ටික හරිම වෙලාවට හරිම දවසට මම මගේ යාළුවන්ට ඔන්න අරන් ආවා. ඉතින් මෙන්න මේ ටික පටන් ගන්න කලින් මගේ අලුත් යාළුවන්ට පොඩි දෙයක් කියන්න ඕනේ. අලුත් යාළුවෝ කියන්නේ අද කවුරු හරි මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙනවා නම් ඒ කියන්නේ අද කවුරු හරි මේ පාඩමත් එක්ක එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ මුල්ම දේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ මුල් පාඩමේ ඉඳලා හරිම පිළිවෙලට මොකද්ද කරන්න ඕනේ එතකොට මුල්ම පාඩමට යන්න මුල්ම පාඩමේ ඉඳන් බලාගෙන එන්න පිළිවෙලට ඒ කියන්නේ පියවරෙන් පියවර එන්න ඕනේ පැන එන්න එපා එහෙම આવොත් තේරෙන්නේ නැහැ ඒකින්ද මොකද කරන්න ඕනේ මුල්ම පාඩමට ගිහිල්ලා මුල ඉඳන් එන්න ඒ මතක් කිරීම කරේ මගේ අද එකතු වෙන අලුත් යාළුවන්ට තේරුණා නේද රයිට් එහෙනම් ඔන්න අද අපේ වාක්‍ය ටික බලන්න තමයි දැන් අපි ලෑස්ති වෙන්නේ මීට කලින් දුන්න පාඩම හොඳටම දැන් මගේ යාළුවන්ට ඔලුවට ගිහිල්ලා තියෙන්න ඕනේ තේරුණා නේද හැබැයි එහෙම ඔලුවට ගිහිල්ලා නැත්තම් මුලින්ම කරන්න ඕනේ ඒ පාඩම මුලින්ම හොඳටම ඔලුවට දාගෙන මේ පාඩමට එන එක තේරුණා නේද මගේ යාළුවන්ට ඉතින් ඒ දේවල් ඔක්කොම හරිනම් දැන් අපි ඉක්මනට අපේ අලුත් පාඩම පටන් ගමු Hello could you tell me the time please It's 2:30 now No it's 3:45 Maybe I think battery is dead I want to go to the ground 9 sharp. Why are you going to the ground? Every morning I do exercises with my friends. Can you tell me something about your best friend? Well, but this is not the right time to talk about him. Why don't you like to talk about him? I don't like to talk about useless things. Can I have either your identity card or driving license? I can give neither my identity card nor driving license. Why are you acting like this? Don't be so silly. You are acting like a child. Don't talk nonsense. I'm not a toddler. Yes, I can realize. Please don't bother me. I'm going to take a nap now. Please wake me up within 30 minutes. How can I do that? I feel so exhausted and sleepy. ඉතින් ඔන්න ඔය අලුත් වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තියෙන්නේ. දැන් ඉතින් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? එකෙන් එක බලන්න ඕනේ. කියන්නේ එක වාක්‍යෙන් වාක්‍ය බලන්න ඕනේ. මොනවද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් දේවල් කියලා මේ හැම වාක්‍යයකින්ම. තේරෙනව නේද? right. එහෙනම් අපි පිළිවෙලට යමු. බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුලින්ම තියෙන්නේ hello could you tell me the time please? Hello could you tell me the time please? Could you tell me the time please? අනේ මට කරුණා කරලා වෙලාව කියන්න පුළුවන්ද? ඉතින් ඔයාට මෙන්න මේ විදිහට කාගෙන් වුණත් අහන්න පුළුවන් වෙලාව කීයද කියලා. What's the time කියලා අහන්න පුළුවන් ගැටලුවක් නැහැ. Could you tell me the time please? හරිම ලස්සනයි. Could you tell me the time please? හරි මට කරුණා කරලා වෙලාව පොඩ්ඩක් කියන්න පුළුවන්ද? වෙලාව කීමේ හැකියාවක් තියෙනවද? අර ටිකක් ලස්සනට අහන විදිය. Could you tell me the time please? What's the time කිව්වත් ඒ කියන්නේ what's the time කියන්නේ what is the time? එහෙම කිව්වත් හරි. නමුත් මේ විදිය ගොඩක් ලස්සනයි. Could you tell me the time please? Right? හරි. දෙවෙනි එක තියෙන්නේ it's 2:30 now. It's 2:30 now. ඒ කියන්නේ half past කියන්නේ මොකද්ද? ඒ කියන්නේ භාගයක් පහුවෙලා. පැය භාගයක්. 2:30. ඒ කියන්නේ දෙක පසු වී මිනිත්තු 30යි කියන එක. ඉතින් මම පොඩ්ඩක් කියලා දෙන්නම් වෙලාවක් තව කෙනෙක්ට කියන හැටි. වෙලාවක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. නිකන් හිතන්නකෝ 2:00යි. හරි 2:30 කියන්නත් පුළුවන්. නැත්තම් 2:30 කියන්නත් පුළුවන්. හරි 3:00යි. 3:30 කියන්නත් පුළුවන්. නැත්තම් 3:30 කියන්නත් පුළුවන්. තේරුණා නේද? 2:20යි වෙලාව. 2:20 2:20 කියලා කියන්නත් පුළුවන් නිකන් සාමාන්‍ය 2:20 හරි එහෙම කියන්නත් පුළුවන් නැත්තම් දෙක පසු වී විනාඩි 20යි කියනනම් කොහොමද 20 past 2 අන්න එහෙම කියන්නත් පුළුවන් මගේ යාළුවන්ට සාමාන්‍යයෙන් සරලවම අපිට කියන්න පුළුවන් 2:20 2:30 2:35 2:35යි right 2:40 2:45 right එහෙම කියන්නත් පුළුවන් කෙලින්ම ඔයාට සාමාන්‍ය විදිහට අපි සිංහලෙන් වෙලාව කියන විදිහටම ඉංග්‍රීසි වලින් කියන්නත් පුළුවන් 2:40යි 3:50යි right 2:00 කාලයි 2:10යි හරි අන්නේ විදිහට 2:10 2:12
2:15 right අන්න ඒ විදිහට කියන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඉක්මනට බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ no it's quarter to 4. No it's quarter to 4. quarter කියන්නේ මොකද්ද? මේ කාල කියන එක. දැන් ඉස්සෙල්ලා half කිව්වේ මොකද්ද? භාගය. right? quarter to 4. ඒ කියන්නේ කාලයිලු 4ට. ඒ කියන්නේ 4ට කාලයි කියන එක. quarter to 4. quarter to 3. ඒ කියන්නේ 3ට කාලයි. quarter to 5. ඒ කියන්නේ 5ට කාලයි කියන එක. ඉස්සෙල්ලා කිව්ව මතකද මගේ යාළුවන්ට 3 පසුවේ විනාඩි 30යි. අන්න ඒ වගේ මේකත් කියන්න පුළුවන්. 3 පසුවේ විනාඩි 15යි. කොහොමද කියන්නේ? quarter past 3. quarter past 3. අන්න ඒ විදිහට කියන්නත් පුළුවන්. ඉතින් quarter කියන්නේ පැය කාලයට. තේරුණා නේද? අන්න ඒකත් මගේ යාළුවෝ හොඳට මතක තියාගන්න. අන්න ඒ විදිහට ඉතින් තමන්ගේ යාළුවෙක්ට කාට වුණත් වෙලාව කියන්න පුළුවන් ඉංග්‍රීසි වලින්. තේරුණා නේද මගේ යාළුවන්ට? right. එහෙනම් බලමු ඊළඟ වාක්‍යය. maybe වෙන්න ඇති. okay maybe වෙන්න ඇති. I think battery is dead. I think battery is dead. ඒ කියන්නේ බැටරි එක බැහැලා කියන එක. මම හිතන්නේ බැටරි එක බැහැලා. ඒ කියන්නේ මෙතන මේ dead කියන්නේ මිය ගියාවත් අර ඒ වගේ අදහසක් නෙමෙයි. right. තේරුණා නේද? මෙතන dead කියන්නේ අර බැටරි එක. I think battery is dead. මම හිතන්නේ බැටරි එක බැහැලා. තේරුණාද? අර බැටරි එක බහිනකොට සාමාන්‍ය කියන්නේ dead කියලා. හරි. DEAD. ඉතින් මෙතන කියන්නේ I think battery is dead. මම හිතන්නේ බැටරි එක බැහැලා. ඊළඟ වාක්‍ය තියෙනවා I want to go to the ground 9 sharp. I want to eat. I want to drink. මට බොන්න ඕනේ, මට කන්න ඕනේ. මෙතන තියෙන්නේ I want to go to the ground. මට ground එකට පිට්ටනියට යන්න ඕනෙලු 9 sharp. 9 sharp කියන්නේ මොකද්ද? හරියටම 9ට. හරියටම 9 වෙනකොට මට ground එකට යන්න ඕනේ. මේක ගොඩක් කට්ටිය sharp 9 කියලාත් කියනවා. ඒක ගැටලුවක් නැහැ. නමුත් හරිම විදිය තමයි 9 sharp කියන එක ගොඩක් තැන්වලදී පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ ගොඩක් පිට රටවල් වලදී ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ මේ 9 sharp. ඒ කියන්නේ 8 sharp නැත්තම් 7 sharp. අන්න ඒක ඒ sharp කියන එක තමයි වෙලාවෙන් පස්සේ තමයි sharp කියන එක දාන්නේ. හැබැයි ලංකාවෙත් මම දැකලා තියෙනවා ගොඩක් කට්ටිය sharp 9, sharp 8, හරි sharp 7 හරි අන්න එහෙම කියනවා. නමුත් ඒකෙත් වැරද්දක් නැහැ. හරිම විදිය තමයි 9 sharp, 8 sharp, 7 sharp, 6 sharp අන්න ඒ වගේ කියන එක. හරියටම කියන එක right. හරියටම 9ට, හරියටම 8ට right. තේරුණා නේද? හරි. එහෙනම් බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ why are you going to the ground? Why are you going to the ground? ඇයි ඔයා ground එකට යන්නේ? Why are you eating? ඇයි ඔයා කන්නේ? Why are you sleeping now? ඇයි ඔයා දැන් නිදාගෙන ඉන්නේ? Why are you drinking? ඇයි ඔයා බොන්නේ? ඉතින් මේකේ තියෙන්නේ why are you going to the ground? මේ දැන් අහන්නේ. Why are you going to the ground? Why are you eating? Why are you drinking? Why are you sleeping? Why are you running? හරි ඕන දෙයක් අන්න ඒ විදිහට අහන්න පුළුවන් මේ why කියන එක දාලා. ඇයි? ඉතින් මේව මම ඉස්සෙල්ලා වීඩියෝස් වලත් ඒ කියන්නේ මේවා මම ඉස්සෙල්ලා පාඩම් වලත් කියලා දුන්නා. ඉතින් මම මේ නැවත මතක් කරනවා මගේ යාළුවන්ට. මොකද අමතක වෙලා තියෙනවා නම් ආපහු මතක් කරගන්න ඕන හින්දා. තේරෙනව නේද මගේ යාළුවන්ට? හරි. එහෙනම් බලමු ඊළඟ වාක්‍යය මොකක්ද කියලා. Every morning I do exercises with my friends. Every morning හැම උදෑසනකම every morning I do exercises මම ව්‍යායාම කරනවා. කාත් එක්කද? With my friends. With my father. Every morning I do exercises with my father. මම මගේ තාත්තත් එක්ක exercise කරනවා. ව්‍යායාම කරනවා හැම උදෑසනකම. Every day I run. ඒ කියන්නේ මම හැමදාම දුවනවා. Every day I eat. මම හැමදාම කනවා. Every day I drink water. ඒ කියන්නේ මම හැමදාම වතුර බොනවා. ඉතින් මේ හැමදාම කරන දෙයක් ඔයාට අන්නේ විදිහට කියන්න පුළුවන්. Every day I sing songs. මම හැමදාම සින්දු කියනවා. Every day I sleep. මම හැමදාම නිදා ගන්නවා. Every day I run. Every day I read papers. හරි. Every day I read. Every day I reading කියන්න බෑ. right? අන්න ඒවා හොඳට මතක තියාගන්න. Every day I read. right? Every day I am read කියන්න බෑ. right? කොහොමද කියන්නේ? Every day I read. Every day I eat. හරි. Every day I drink. Every day I eat rice. මම හැමදාම බත් කනවා. තේරුණා නේද? අන්න ඒ වගේ දේවල් හරියටම දැන් මගේ යාළුවෝ කියන්න පොඩ්ඩ පුරුදු වෙන්න ඕනේ. මේවා එකපාරට බෑ. පොඩ්ඩ උත්සාහ කරන්න. right? try කරන්න. හරියටම කියන්න. ඉතින් දවසක හොඳටම පුළුවන් වෙයි. හැබැයි මොකද්ද කරන්න ඕනේ? අද හොඳටම try කරන්න. එතකොට තව දවසක ඒ කියන්නේ එතකොට ඉස්සරහ දවසකදී ඔයාට හොඳටම පුළුවන් වෙනවා. තේරුණා නේද? හරි. එහෙනම් බලමු ඊළඟ වාක්‍ය. Can you tell me something about your best friend? ඔයාට මට ඔයාගේ හොඳම යාළුවා ගැන ටිකක් කියන්න පුළුවන්ද? මොනවා හරි දේවල් ටිකක් කියන්න පුළුවන්ද? Can you tell me? කියන්න පුළුවන්ද? ඔයාට කියන්න පුළුවන්ද something about දේවල් ටිකක් ගැන your best friend? Your best friend ඔයාගේ හොඳම යාළුවා ගැන. ඔයාගේ තාත්තා ගැන මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? Can you tell me something about your father?
ඔයාගේ සහෝදරයා ගැන මට ටිකක් කියන්න පුළුවන්ද? Can you tell me something about your brother? ඔයාගේ අම්මා ගැන මට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? Can you tell me something about your amma? තේරුණා නේද? අන්න ඒ විදිහට මගේ යාළුවන්ට මෙන්න මේ වගේ වාක්‍ය ලස්සනට තව කෙනෙක්ට කියන්න පුළුවන්. ඒ කියන්නේ තව කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන් හරියටම හරි විදිහට. තේරුණා නේද? right. ඊළඟට බලමු. Well, but this is not the right time to talk about him. Well අන්න මේක හොඳ වචනයක්. right. well හොඳයි. හරි දැන් මොන හරි ඔයාට කවුරු හරි කියනවා. ඊට පස්සේ ඔයාට යට උත්තරයක් දෙන්න ඕනේ. උත්තරේ දෙන්න ඉස්සෙල්ලා ඔයාට කියන්න පුළුවන් හොඳයි. ඉතින් මෙන්න මේක තමයි කාරණේ. හරි. well, right. well, but this is not the right time. But this is not the right time. නමුත් මේක නෙමේ හරි වෙලාව. right time කියන්නේ නිවැරදි වෙලාව. හරි වෙලාව කියන එක. well හොඳයි. but නමුත් this is not the right time to talk about him. මේකේ තියෙන්නේ to talk about him. එයා ගැන කතා කරන්න හොඳ වෙලාව මේක නෙමේ. ඒ කියන්නේ ඔහු ගැන කතා කරන්න හොඳ වෙලාව මේක නෙමේ කියන එක තමයි මේ වාක්‍යයෙන් අදහස් වෙන්නේ. right. එහෙනම් ඊළඟ එක බලමු. Why don't you like to talk about him? Why don't you? Don't කියන්නේ මොකද්ද? Do not කියන එක. Why don't you like to talk about him? ඇයි ඔයා ඔහු ගැන කතා කරන්න අකමැති? Why? ඇයි? Don't you like? අන්න මෙහෙම අහන්නකො. Why don't you like to eat? ඇයි ඔයා කන්න අකමැති? Why do you like to eat? ඇයි ඔයා කන්න කැමති? Why do you like to drink? ඇයි ඔයා බොන්න කැමති? Why do you like to drink coffee? ඇයි ඔයා කෝපි බොන්න කැමති? Why don't you like to drink coffee? ඇයි ඔයා කෝපි බොන්න අකමැති? Why do you like to drink tea? ඇයි ඔයා තේ බොන්න කැමති? Why don't you like to drink tea? ඇයි ඔයා තේ බොන්න අකමැති? තේරුණා නේද වෙනස? right. මෙතන තියෙන්නේ why don't you like to talk about him? ඇයි ඔයා ඔහු ගැන කතා කරන්න කැමති නැත්තේ? right. ඊළඟ වාක්‍යය තියෙනවා I don't like to talk about useless things. I don't like to talk about. මම කතා කරන්න කැමති නැහැ useless things. useless කියන්නේ මොකද්ද? ප්‍රයෝජනයක් නැති කියන එක. useless. තේරුණා නේද? I don't like to talk about useless things. මම ප්‍රයෝජනයක් නැති දේවල් ගැන කතා කරන්න කැමති නැහැ. කතා කරන්න අකමැති. right. useless. ප්‍රයෝජනයක් නැති. right. වැඩකට නැති දේවල්. right. හරි. එහෙනම් බලමු ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. Can I have either your identity card or driving license? හරි මේ either කියන එක මම ඉස්සෙල්ලා පාඩමකත් කියලා දුන්නා මගේ යාළුවන්ට මේ either or නැත්තම් neither no right අන්න ඒකේ වාක්‍යයක් තමයි මේ තියෙන්නේ. Can I have either මට මොකද්ද හරි can I have either your identity card ඒ කියන්නේ හැඳුනුම්පත identity card or driving license ඒ කියන්නේ ඔයාගේ රියදුරු බලපත්‍රය. තේරුණා නේද? මේක හරි දෙන්න කියලා. මේකයි දෙකම ඕනේ කියනව නෙමෙයි right? මේක හරි. either your identity card or driving license. මට ඉතින් පොඩි දෙයක් මේකේ කියන්න ඕනේ. ගොඩක් කට්ටිය මේ identity card කියලා නේද කියන්නේ? ඔයාගේ identity card එක identity නෙමෙයි right? identity card. Where's your identity card? කොයාගේ හැඳුනුම්පත right? තේරෙනව නේද? අනිත් එක මේ ලයිසන් කියලා ගොඩක් කට්ටිය කියන්නේ. මට මගේ ලයිසන් එක ගේන්න අමතකුණා. හරි. ලයිසන් නෙමෙයි ලයිසන්ස්. මොකද්ද? ලයිසන්ස්. හරි. ඒවත් හොඳට පුරුදු වෙන්න ඕනේ. තේරුණා නේද? ඔය වගේ සමහරක් වචන තියෙනවා අපි ගොඩක් වෙලාවට වැරදි විදිහට මේ උච්චාරණය කරනවා. ඉතින් මම ඉස්සරහ වීඩියෝ වලදී මගේ යාළුවන්ට කියලා දෙන්නම් සමහරක් වචන තියෙනවා අපි වැරදියට ප්‍රොනවුන්ස් කරනවා. ඒ කියන්නේ වැරදියට උච්චාරණය කරනවා. අන්න ඒ වගේ දෙකක් තමයි මේ identity card කියන එකයි license කියන එකයි. හරි. අපි කියන්නේ identity card. identity card නෙමෙයි identity card. right? license නෙමෙයි license. ඉතින් මට මේ වෙලාවේ තව වචනයක් මතක් වෙනවා. මොකද්ද? ඔයගොල්ලෝ කියනවනේ round the board round about හරි ඔන්නෝම කියනව නේද? ඒක round the board වත් නෙමෙයි right? ඒක මොකද්ද? round about right? round about අන්න ඒ විදිහට ප්‍රොනවුන්ස් කරන්න. round about එකවත් round the board එකවත් එහෙම නෙමෙයි right? round about තේරෙනව නේද? ඒක ටිකක් fast කියනකොට round about අන්න ඒක right? අනිත් එක තමයි වාහනවල තියෙන gear නෙමෙයි ඒක. මොකද්ද ඒක? gear එක හරි gear නෙමෙයි gear එක. තේරුණා නේද? අන්න ඒකත් මගේ යාළුවෝ හොඳටම දැන් මතක තියාගන්න ඕනේ. අනිත් එක තමයි ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ යනවා ඇඳුම් කඩවල් වලට ගිහිල්ලා ඔයාට දෙන්න ඕනේ ඔයාගේ ඇඟේ සයිස් එක ඇඳුමක් මහන්න right? ඔයා ෂර්ට් එකක් මහන්න ඕන ඔයාගේ ඇඟේ සයිස් එක ගන්නවා ඒගොල්ලෝ right? ෂර්ට් එකේ සයිස් එක ගන්නවා ටේප් එකක් තියලා මැනලා. ඒකට ඔයගොල්ලෝ කියන්නේ මොකද්ද? මෙෂර්මන්ට් දෙන්න යනවා කියලා. හරි? මෙෂර්මන්ට් ගන්න දැන් හරි මෙෂර්මන්ට් නෙමෙයි මොකද්ද? measurements. what? measurements අන්න එකත් හොඳටම මගේ යාළුවෝ දැන් ඔළුවේ තියාගන්න ඕනේ right? ඉතින් ඔන්න ඔය වගේ දේවල් මගේ යාළුවෝ අද ඉඳන් හොඳටම හොයන්න. මොකද්ද මේ හරිම වචනේ? හරි ඊළඟ වචන නම් හැබැයි මම ඊට කලින් උගන්වලා තිනවා. හැබැයි ඒත් මම ආපහු කියන්න company ඔන්න මොකද්ද ඒක හරිම වචනේ? company තේරුණා නේද? හරි තව වචනයක් මම කියලා දෙන්න.
ඔයගොල්ලෝ දන්නවා විදුලි බල මණ්ඩලයට මොකද්ද කියන්නේ? ඉලෙක්ට්‍රිසිටි බෝඩ්ද. දැන් ගොඩක් කට්ටිය කියන්නේ ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට කෝල් එකක් දෙන්න ඕනේ. දැන් ලයිට් මොන හරි ප්‍රශ්නයක් වුණ ගම ඉලෙක්ට්‍රිසිටි බෝඩ් එකට කෝල් එකක් දෙන්න ඕනේ. මොකද්ද ඒකේ හරිම වචනේ? ඉලෙක්ට්‍රිසිටි බෝඩ්. ඉලෙක්ට්‍රිසිටි බෝඩ්. මොකද්ද? ඉලෙක්ට්‍රිසිටි බෝඩ්. තේරුණා නේද? ඉතින් අපි ඉස්සරහට ඕවා එකින් එක බලමු මොනවද මේ වැරදියට ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද මේක හරියට කියන්නේ ඔන්නම කියලා. රයිට්. එහෙනම් ඔය මම මේ අමතර දෙයක් කිව්වේ. රයිට්. එහෙනම් අපි ඉක්මනට ඊළඟ වාක්‍යයට යමු. ඊළඟ වාක්‍යය තියෙන්නේ I can give neither my identity nor driving license. I can give neither. මේක කියන්නේ මට දෙන්න පුළුවන් කියන එක නෙමෙයි. මට මගේ identity card එකවත් නැත්තම් driving license එකවත් මොකද දෙන්න බෑ. I can කියන්නේ පුළුවන් වුණාට මට පුළුවන් වුණාට I can give neither ආවහම මොකද වෙන්නේ? I can give neither ආවහම මේකේ බෑ. ඒ කියන්නේ negative. ඒ කියන්නේ නැහැ කියන අර්ථයක් තමයි එන්නේ. මේකේ තියෙන්නේ I can give neither my identity card nor NOR. හරි අර ඉස්සර either or E දෙක આવොත් OR. නමුත් මේකෙන්නේ neither no, right? I can give neither my identity card nor driving license, right? තේරුණා නේද? ඊළඟ එක තියෙනවා why are you acting like this? ඇයි ඔයා මේ විදිහට හැසිරෙන්නේ? Why are you acting? act කරනවා කියන රඟපානවා කියන එක, right? නමුත් මෙතන මේ act කියන්නේ අර හැසිරෙනවටත් ඔය act කියලා කියනවා. behave කියන්නේ හරි. act කියන්නේත් අන්න ඒකටම තමයි. Why are you acting like this? ඇයි ඔයා මේ විදිහට හැසිරෙන්නේ? right. ඊළඟට තියෙනවා don't be so silly. මෝඩ වෙන්න එපා. don't be so silly. ඉතින් ඕක ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. don't be so silly. මෝඩ වෙන්න එපා. right? You are acting like a child. You are acting like a child. ඔයා හරියට හැසිරෙන්නේ ළමෙක් වගේනේ. You are acting like a child. ඔයා හරියට හැසිරෙන්නේ ළමෙක් වගේනේ. right. ඊළඟ වාක්‍ය බලමු. don't talk nonsense. විකාර කතා කරන්න එපා. don't talk විකාර කියවන්න එපා. මේ විකාර කියන එකට තමයි මේ nonsense කියන්නේ. don't talk nonsense. විකාර කතා කරන්න එපා. I'm not a toddler, right? toddler කියන්නේ කාටද? මේ කියන්නේ මේ පොඩි ළමයෙක්ට. තේරුණා නේද? I'm not a toddler. මම මේ පොඩි බබෙක් නෙමෙයි. තේරුණා නේද? right. ඊළඟ වාක්‍ය බලමු. Yes, I can realize. Yes, I can understand. මට තේරුම් ගන්න පුළුවන්. Yes, I can realize. ඒ realize කියන්නේත් ඔන්න සමාන පදයක්. හරි. මට තේරුම් ගන්න පුළුවන්, right? I can realize. Please don't bother me. Please කරුණාකරලා don't bother me. Don't trouble me. ඒ කියන්නේ කරදර කරනවා කියන එක, right? Please don't bother me. මට කරදර කරන්න එපා. මට වදයක් වෙන්න එපා. Please don't bother. bother කියන්නේ කරදර කරනවා කියන එක, right? Please don't bother me. මට කරදර කරන්න එපා, right? ඊළඟට තියෙනවා I'm going to take a nap now. I'm going to take a nap now. nap එකක් කියන්නේ මොකද්ද? මේ පොඩි නිින්දක් කියන එක. I'm going to take a nap now. මම මේ දැන් පොඩි නිින්දක් දාන්න යනවා කියන එක. මම මේ පොඩ්ඩක් නිදා ගන්න යනවා කියන එක. මේ sleep කියන්නත් පුළුවන්. හැබැයි sleep වලට වැඩිය ලස්සන වචනයක් තමයි sleep කිව්වම නිදා ගන්න, right? ඒ කියන්නේ රෑ නිදාගත්තම උදේ ඇහැරනවා. මේ වගේ time වලදී ඔයාලට sleep පාවිච්චි කරන්න පුළුවන්, no problem. මෙතන මේ nap කියන්නේ මේ පොඩි නිින්දක් කියන එක, right? I'm going to take a nap now, right? ඉතින් මේ වගේ වෙලාවකදී ඔයාලට මේ sleep කියන එක නැතුව මේ nap කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. I'm tired now, so I'm going to take a nap. මට මහන්සි. ඒ හින්දා මම පොඩි නිින්දක් දාන්න යනවා. තේරුණා නේද? I'm going to take a nap. මම පොඩි නිින්දක් දාන්න යනවා කියන එක. මම පොඩ්ඩක් නිදා ගන්න යනවා කියන එක. right. එහෙනම් ඊළඟ එක බලමු. Please wake me up within 30 minutes. right. Please wake me up. කරුණාකරලා මාව ඇහැරවන්නලු. කරුණාකරලා මාව ඇහැරවන්න within 30 minutes. within 20 minutes. විනාඩි 20ක් ඇතුළත. right. within 40 minutes. within 45 minutes. විනාඩි 45ක් ඇතුළත. තේරුණා නේද? Please wake me up. මාව කරුණාකරලා ඇහැරවන්න within 30 minutes. විනාඩි 30ක් ඇතුළත. right. ඊළඟට තියෙනවා how can I do that? කොහොමද මම මේක කරන්නේ? ඉතින් මේ how කියන්නේ කොහොමද කියන එක නේද? how can I do that? ඒකට උත්තරේ විදිහට තියෙනවා I feel so exhausted. I feel so exhausted and sleepy. මට ගොඩක් මහන්සි ඒ වගේම නිදිමතයි, right? ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි අද මගේ යාළුවන්ට ඉගෙන ගන්න තිබ්බේ. මම හිතනවා ඔය වාක්‍ය ටික හොඳටම මගේ යාළුවන්ට ඔලුවට යන්න ඇති කියලා. ඉතින් මොන හරි මගේ යාළුවන්ට අපැහැදිලි දෙයක් තියෙනවා නම් මොකද කරන්න ඕනේ? ඉක්මනට ආපහු තව සැරයක් වීඩියෝ එක බලන්න. ඒ අපැහැදිලි දේ ආපහු බලන්න. හරි පැහැදිලි වෙනවද කියලා. හැබැයි ඒත් පැහැදිලි වෙන්නේ නැත්නම් ඒ වෙලාවෙම මට කෝල් එකක් දෙන්න. මම පැහැදිලි කරලා දෙන්න. ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට කියන්න තියෙන්නේ. එහෙනම් ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමට එන්න ඉස්සෙල්ලා පාඩම් ටික හොඳටම ප්‍රැක්ටිස් කරන් ඉන්න ඕනේ මගේ යාළුවෝ. තේරෙනව නේද? හරි. එහෙනම් ඉක්මනට ඊළඟ දවසේ හම්බ වෙනකන් මගේ යාළුවෝ ගොඩක් පරිස්සමින් ඉන්න ඕනේ.